උසස් පෙළ විභාගයට මුහුණ දෙන සිසුන් මේ දවස්වල වැඩිපුර හොයන්නේ 2026 පළාත් පේපර් ටික. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද 2026 වර්ෂයට අදාළ සියලුම විෂයන් වල පළාත් පේපර් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් ඔයාලගේ ළඟට ගෙන්න ගන්න පුළුවන්. ප්‍රේමණීය මිනිසුන්ගේ සොඳුරු නවාතැන සඳා බොයි YouTube channel එක දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. උසස් පෙළ පළාත් පේපර් ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයාලා මුලින්ම කරන්න ඕනි මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක ටච් කරලා අපේ මෙන්න මේ WhatsApp channel එකට ජොයින් වෙන එක. ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp channel එකේ ටිකක් උඩට ගියාට පස්සේ එක එක විෂයන් වලට අදාළව පළාත් පේපර් අපි ලබා දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන චිත්‍ර කලාව එක කොටස දකුණු පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ පළාත් පේපරේ දාලා තියෙනවා. ඒ වගේම තව ටිකක් උඩට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ භූගෝල විද්‍යාව අනුමානවල ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ වගේම අපේ WhatsApp group වල ලින්ක් තියෙනවා. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් 2026 සබරගමු පළාත් අවසන් වාර පරීක්ෂණය ICT එකේ පේපර් ටික තියෙනවා. මේ විදිහට ඔයාලට අවශ්‍ය සියලුම පළාත් පේපර් අපේ channel එකේ තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මම මතක් කරා වගේ අපේ channel එකේ link එක තියෙනවා description එකේ, link එක ටච් කරන්න එන්න අපේ channel එකට ඔයාලට අවශ්‍ය සියලුම පළාත් පේපර් අපේ channel එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න, ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න. ඉක්මනින් අපිට subscribe 40,000 සීමාවට යන්න පුළුවන් ඔයාලා අපේ YouTube channel එක subscribe කරොත්. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මතක් කරන්න ඕනේ අපේ පළාත් පේපර් channel එකෙත් ඉන්නවා මේ වෙනකොට 11,000කට අධික පිරිසක් අපිත් එක්ක එකතු වෙලා. ඒ හැමෝටම ස්තුතියි. අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.